ආයුබෝවන් එලබ්‍රෝස් YouTube වීඩියෝ චැනලය සමග සම්බන්ධ වෙන ඔබ අදත් මම සාදරයෙන් පිළිගන්නවා. ක්‍රොේෂියාව හරහා බොස්නියාවට ඇවිත් මෙජුගෝර්ජ් වලට එන විදිය අපි මීට ඉස්සරලා වීඩියෝවෙන් දැක්කා. ඒ අතරම සාන්ත ජේම්ස් පල්ලියත් ඒ අවට පරිසරයත් අපි දැක්කා. මෙජුගෝර්ජ් කියන්නේ පූජනීය ස්ථානයකට වඩා පූජනීය ප්‍රදේශයක්. 1981 දෙව්මෑණියෝ ප්‍රථම වතාවට දර්ශන වන කන්ද 1934 පාද නමස්කාරය සඳහා සකස් කරලා තියෙන කුරුස කන්ද ප්‍රධාන පල්ලියේ ඉඳලා පයින් යන දුරකින් තියෙන්නේ. ඒ ස්ථාන ඔයාලට පැහැදිලිව පෙන්වන්න ඕන හින්දා ඒ තැන්වල රැස් වෙලා ඉන්න බැතිමතුන් වලකලා මේ වීඩියෝ කරලා තිබුණාට ඒ හැමතැනකම බැතිමතුන් පිරීලා ඉන්නේ. බැතිමතුන්ට සිහිවටන සැමරුම් මිලට ගන්න ඒ හැමතැනම කොන්ත කඩ තියෙනවා. ඒ කඩවලින් යුරෝ වලින් බඩු මිලට ගන්න පුළුවන්. මේ තමයි කුරුස කන්දර පිවිසෙන තැන. ගල්ලුඩින් සමහර තැනක ගස්වල අතුවල එල්ලිලා තමයි කන්ද මුදුනේ තියෙන කුරුස දිහාට යන්න ඕන. කන්දේ තැන තැන පාද නමස්කාරය සඳහා සකස් කරපු ස්ථාන 14 කළුගල් කැටයමින් සටහන් කරලා තියෙනවා. මේ කන්ද මීටර් 580ක් උසයි. කන්ද මුදුනේම කුරුසේ ළඟට යන තැන විතරක් අත්වාරුව තියෙනවා. මේ ගල්ලුඩ කොච්චර බැතිමතුන් ඇවිදලා තියෙනවද කියනවා නම් සමහර ගලක් දිස්න වැටෙන තරමටම මැදිලා. කුරුස කන්දර නගින පැත්තෙන් නෙමෙයි හුඟ දෙනෙක් පහළට වහින්නේ වෙනෝ පැත්තකින්. ඒ බැස්ම හරිම අමාරුයි. ගල් දෙබොක්කා වලින් ගලින් ගලට පැන පැන තමයි පහළට වහින්න ඕන. මේ දේවමෑණියෝ 1981 ප්‍රථම වතාවට දර්ශනය වෙච්ච කන්දර පිවිසෙන තැන. මෙතන දේවමෑණියන්ගේ ප්‍රතිමා එක්කම නිල් පාට කුරුස දෙකක් තියෙනවා. මේ කන්දේ දේවමෑණිය දර්ශන වන තැනට ළඟා වෙන්න කුරුසේ කන්දේ තරම්ම උඩට නගින්න ඕනේ නැහැ. කුරුස කන්දට වඩා මේ කන්දේ තියෙන ගල් හරි වෙනස්. සමහර ගල් අලු ගොඩවල් පාෂාණි බූතුනා වගේ පේන්නේ.
කන්ද මුදුනේ දෙව්මෑණිය දර්ශන වන තැන එතුමියගේ ප්‍රතිමාවක් තියෙනවා. වන්දනාකරුවන්ට නවාතැන් පහසුකම් සලසන හෝටල් වගේම පුද්ගලික නිවාසවල කාමරත් මේ ප්‍රදේශ ඕන තරම් තියෙනවා. ආහාරපානවල මිල ගණන්, නවාතැන්වල මිල ගණන් යුරෝපයේ අනික් රටවල මිල ගණන් වලට හුඟක් සමානයි. මෙජුගෝර්ජ් වන්දනාවෙන් පස්සේ ඒ පුදබිම වැඳ පුදාගත්ත කෙන සන්තෝෂයට අමතරව එතන දාලා ඉන්න බැරි දුකක් හිතට දැනෙන බව හුඟක් අය කියනවා. ඒ නිසා හුඟක් දෙනා මේ පුදබිමට නැවත නැවත එනවා. කැමති නම් මගේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ බලපු ඔයාලට ස්තුතියි. යලිත් වීඩියෝකින් හමු වෙනතුරු ඔයාලට ආයුබෝවන්.